시민의 낙은 바라다 마스나히라 바라다 마인 코로나 멘터라 바라마 아산네 우세션마 이라트리에 밀리언 아비스가트 아직 자나타 라시카트웬 자나타 파라마디바텐 히루스타 시즌 2 다르가발리에 자그라하네 케루 타르와 수비리 타르와 우다라 카우샬레 아홍갈레 우다라 카우샬레 네 우다스네 파단 메텐 파단 ඔහුගේ ගම්පිය සකරා රගෙන යන මොහොත මෙමොහොතේදී බෙන්තර පාලමෙන් අරමුණු මේ සම්පූර්ණම රට පෙළපාලිය අති සුවිශාල ජනකායක් සමගින් අපි සූදානම් වෙනවා විශේෂයෙන්ම ඉදිරියට රගෙන යන්නට මින් අනතුරුව ඉදිරුව කොස්ගොඩ වගේම අහුංගල්ල තලපිටිය සහ අම්බලන්ගොඩ නගර කරා ගමන් කිරීමට අප සූදානම් අති සුවිශාල ජනකායක් දකුණු පළාතේ උදාරව ආදරය කරන ආදරණීය ජනතාව රසක් මේ මොහොතේදී මේ අවස්ථාවට අත්වල් බැඳගෙන සිටිනවා විශේෂයෙන්ම ශ්‍රී ලාංකීය ටෙලිවිෂන් ඉතිහාසය තුළ සජීවීව රියැලිටි අත්දැකීමක් නිර්මාණය වුණා නම් මේ හිරුස්තා අත්දැකීම හිරුස්තා සීසන් 2 තරගාවලියේ කිරුල හිමි කරගත් උදාර කෞශල්‍යත් සමග සබේදී ජනතා ආකර්ෂණය සමගින් අපි බෙන්තරපාල මාසරින් මෙතන් පටන් ගමන් ආරම්භ කරනු ලබන්නේ ඉදිරියට ආරාධනා කරනවා ඉදිරියේදී ඒ නගරත් සමග විශේෂයෙන්ම ඉදිරුව කොස්ගොඩ අවුංගල්ල බලපිටිය අම්බලන්ගොඩ කියන නගරත් සමග මේ දැවැන්ත වූ ජනතා ආකර්ෂණයෙන් බිහි වුණු මේ දකුණු පළාතේ විශේෂයෙන්ම ශ්‍රී ලාංකීය මිලියන 20කට අධික ජනතාව තෝරාපත් කර ලැබූ ඒ ආදරණීය තාරකාවකද ඔබගේ සුභතුම් කරන්නට ඔබට විශේෂයෙන්ම වෙනුවෙන් සුභාශිස්සනෙක් කරන්නට පිළිවන් කොමද වෙනවා මග දෙපස රැදී සිටින ආදරණීය ජනතාව ලෙසින් රැදී සිටින උදාර කෞශල්‍ය මේ මොහොතේදී ගමන් ආරම්භ කරනවා බෙන්තර පාලම අසලින් අපි සූදානම් මේ තොරතුරු සජීවීව ඔබ සමගින් රැගෙනට රැදී සිටින හිරු ටීවී සමගම උදාර කෞශල්‍ය රැගත් රට පෙරහර අපි මේ අවස්ථාවේදී බෙන්තර පාලම අසලින් ගමන් ආරම්භ කරමින් ඉදිරියේදී මේ තොරතුරු සජීවීව රැගෙනට බලාපොරොත්තු වන රැදී සිටින හිරු ටීවී සමගින්ම Star Season 2 Grand Finale.